ඔන්න අද තොණ්ඩේ ජොන් බෝසාන් වල අපේ කොල්ලොන්ගේ වැඩක්. මේක ලංකාවේ රහට කෑම කන්න ඕන නම් ස්ට්‍රීට් ෆුඩ් අයිටම් ඒරියා එකක් තියෙනවා. ඇවිල්ලා තියෙන්නේ ජර්නි විත් රවින් පෙන්නන්න. මං පෙන්නන්නම් අද කොහොමද අපේ කොල්ලෝ මේ කොරියාවට ඇවිල්ලා ඇත්තටම අපේ උන්ට අපේ රහට කන්න දෙන්න ලොකු වැඩක් කරනවා. මං පෙන්නන්නම්. එහෙනම් අපි යමු. මේ අබ්දුල් අයියා මෙයා තමයි මේ අපේ ස්ට්‍රීට් ෆුඩ් විදියට ලංකාවේ කෑම අපේ රහට මේ කොරියාවට ඇවිල්ලා හදන්නේ තොණ්ඩේ ජොන් වල බෝසාන් වල. ඉතින් අබ්දුල් අයියා කියන්න බලන්න මොනවාද හදන කෑම, කීයටද මේක ඕපන් කරන්නේ, කොහොමද එන්න ඕනේ කියලා අපිට පොඩ්ඩක්. මේකට එන්න ඕනේ නම් පළවෙනි ලයින් එකේ බෝසාන් යොක් එකෙන් බැස්සම හරි. බෝසාන් තුන් යොක් එකෙන් බැහැලා ඉස්සරහට පාරේ අනිත් පැත්තෙන් බැහැලා ඉස්සරහට ආවම අපේ කඩේ තියෙනවා 11 වෙනි කඩ කාමරේ 11 වෙනි එක. අපි සෙනසුරාදා ඉරිදා අනිවාර්යෙන් අරිනවා පහෙන් පස්සේ. සතුනු වඩු වලටත් අරිනවා. සිකුරාදා සමහර විට ඕපන් කරන්න ඉඩ තියෙනවා අපේ කට්ටිය වෙනුවෙන්. ඉතින් ඔයාලට සතුටු වෙලා හොඳ කෑම බීම කාලා යන්න පුළුවන්. මෙතන අපි හදන්න බලාපොරොත්තු වෙන රෝස් කට්ලට්, ඒ කියන්නේ රයිස්, රොටි, ඒ වගේ දේවල් දාන්න බලාපොරොත්තු වෙන ඉදිරියේදී. අදත් හොඳ කෑම වර්ග තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා දැනටත් මියුසික් එකකුත් කරනවා පිටිපස්සේ. කඩේ වෙනුවෙන් මේ වෙන කෙනෙක් මියුසික් එකක් කරනවා විෂන් කාගෝ එකෙන්. ඉතින් ඔයාලත් සෙනසුරාදා ඉරිදා ඒ වගේ දවස් වලට එන්න. අපිත් එක්ක මේ අපේ එකෙන් කෑම වේලක් කාලා යන්න එන්න. හොඳට රස විඳලා යන්න පුළුවන්. ඉතින් මේක මේ ඇත්තටම ලංකාවේ උන්ට ලොකු විශේෂ අවස්ථාවක් අපේ කෑම කන්න. බිත්තර ආප්ප මං දැක්ක බිත්තර ආප්ප, කොත්තු රොටි, ඉඳි ආප්ප, පැටිස්, රෝල්ස්, වඩේ එහෙම ගොඩක් දේවල් තිබ්බා. ඉතින් බුරියානි එහෙම තියෙනවද? ඔව්, බුරියානි අද බුරියානි දැම්මා. ඊ පස්සෙත් දානවා. ඉස්සර රයිස් දාන්නත් ඉඩ තියෙනවා. ඒ කියන්නේ මෙනු එක අපි දානවා අපේ පේජ් එකේ, පේජ් එක දැම්මට පස්සේ ඔයගොල්ලන්ට බලලා එන්න පුළුවන්. එහෙනම් අබ්දුල්ලාහි මං මේ සුබ ප්‍රාර්ථනා කරනවා කඩේ ඉස්සරහට කරගෙන යන්න. ස්තුතියි. ජර්නි විත් රවීන් ආවේ ඇත්තටම මට ආරාධනා කරපු හින්දා මේක බලන්න සහ අපේ කොල්ලොන්ට මේක දැනුවත් කරන්න. ඇත්තටම සන්තෝෂයි අපේ එකෙක් අපේ උන් ටිකක් කොරියාවට ඇවිල්ලා මේ වගේ වැඩක් කරන එක ගැන. ඉතින් මං සුබ පතනවා ඒක සාර්ථකව කරගෙන යන්නේ කියලා. මට කිව්වා මේ ඩෙලිවරි ලයින් එකක් කරනවා කියලා. ඔව්, ඒක ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේ හවස 7න් පස්සේ රෑ කෑම පමණක් ඩෙලිවරි කරන්න බලාපොරොත්තු වෙනවා. සෙනසුරාදා ඉරිදා වගේ දවස්වල ටික ටික සති දවසට කරනවා. ඊට පස්සේ දැන් පටන් ගැනීම විතරයිනේ. අපි හොඳ මේ ව්‍යාපාරයක් හැටියට කරගන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් සුබ පතනවා අප්ලේ. එහෙනම් ඉස්සරහට ජය වේවා කියලා. එහෙනම් අපි සිල්වා අයියා ලංකාවෙන් උදව් කරන හොඳ කැරක්ටර් එකක් තමයි. අපේ සිල්වා අයියා. මං සිල්වා අයියා ගැන වෙන ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. සෙට් වෙමු ළඟදී. ඔන්න ඉතින් අපිට හම්බුණා අපේම කොල්ලෝ ටිකක්. මුන් අපේ ලංකාවේ රහට කෑම කන්න හම්බ වෙන්නේ ඇවිල්ලා හරි මෙතනට. ඈ ඔයගොල්ලොත් එන්න ප්ලේස් එක හොයාගෙන තොණ්ඩේ ජොන් වල බෝසාන්. මෙන්න අපිට අපේ තව උන් සෙට් එකක් හම්බුණා ස්ට්‍රීට් ෆුඩ් කන්න ඇවිල්ලා අපේ ලංකාවේ රසට. එන්න ආයි. සෙට් වුණා. මුන් ඇවිල්ලා ස්ට්‍රීට් ෆුඩ් කන්න අපේ සුසානයාගේ ප්ලේස් එකේ. මෙන්න ඉන්නවා අපේ කොල්ලෝ. රසට කන්න කැමති උන් ඇවිල්ලා තියෙන්නේ. අපේ උන් කොල්ලෝ. වීඩියෝ කරන්න මදි නම් අපි ආදරේ ගොඩක්. ආදරේ වගේ චැනල් එකට ආදරේ. ජෙනිමික් රවි.